අද වීඩියෝ එක පටන් ගන්න කලින් මට විනාඩියක් දෙන්න. මම මේ වීඩියෝ එකක් දාන්නේ ගොඩාක් කාලයකට පස්සේ. මම හිතන්නේ මාස දෙකකට විතර පස්සේ තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. ඇත්තටම මේ දවස් ටිකේ ගොඩක් වැඩි වෙලා තිබ්බා. ගොඩක් බිසි කාලයක්. ඉතින් ඒක නිසා තමයි channel එක ටිකක් කාලයක් යනකම් මග ඇරලා තිබ්බේ. ඉතින් ඒ දේවල් ඉවරනාට පස්සේ ඔන්න ආපහු channel එකේ වැඩ පටන් ගත්තා. දැන් ඉස්සෙල්ලා වගේම වීඩියෝස් දානවා බය වෙන්න එපා. ඉස්සර වගේම වීඩියෝස් දිගටම දානවා. ඉතින් ඒ වගේම ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. මගේ අදහසක් තියෙනවා මම ඊට කලින් දාපු නැති විදිහේ content channel එකට upload කරන්න. ඉතින් ඔයාලට ඉස්සරහට අලුත්ම content channel එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා කලින් හිටියා වගේම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මම ඔයාලා හැමෝගෙම ඉල්ලනවා. ඒ වගේම මම තව channel කීපයක් කරගෙන යනවා. ඒ වගේ වැඩක් දැන් කරගෙන යන ගමන් ඉන්නේ. ඉතින් ඒ වගේ නම් මම ඔයාලට ඉස්සරහට කියන්නම්. ඉතින් ඔන්න ඔය දේවල් ගැන තමයි මට අද ඔයාලට කියන්න තිබ්බේ. ඉතින් එහෙනම් අපි යමු ඉක්මනටම අද වීඩියෝ එකට. WhatsApp latest update එක තමයි WhatsApp channels. ඔයාලා Telegram පාවිච්චි කරපු කෙනෙක් නම් ඔයාලා දන්නවා ඇති Telegram වලත් මෙන්න මේ වගේම channels කියලා දෙයක් තියෙනවා. groups channels මෙන්න මේ වගේ දෙයක් තියෙනවා. ඉතින් WhatsApp වල අපිට කලින් බලා ගන්න පුළුවන් උනේ groups විතරයි. ඉතින් මේ අලුතෙන්ම ආපු අප්ඩේට් එකෙන් ලේටස්ට්ම අප්ඩේට් එකෙන් අපිට WhatsApp channels කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ අප්ඩේට් එක දැනටමත් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ WhatsApp එක ලේටස්ට්ම version එකට අප්ඩේට් කරගන්න එක. ඔයාලා පුළුවන් Google Play Store එකට එහෙම නැත්නම් Apple App Store එකට Huawei app gallery එකට ගිහිල්ලා ඔයාගේ WhatsApp application එක ලේටස්ට්ම version එකට අප්ඩේට් කරගන්න. ඉතින් අප්ඩේට් කරගෙන ඔයාලා open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට WhatsApp එක බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන පේනවා තියෙන්නේ chats, updates, calls කියලා තුනක් තියෙනවා. ඔයාලා මෙතන අලුතෙන් updates කියලා එකක් බලා ගන්න පුළුවන්. කලින් මෙතන තිබි status කියලා. හැබැයි දැන් ඒක updates කියලා වෙනස් වෙලා තියෙනවා. මම මෙන්න මේ updates කියන එක මේ විදිහට ගියාට පස්සේ ඔයාලා වෙනවා ඉතින් මෙතන පෙන්නන්නේ මගේ contact list එකේ ඉන්න අය දාපු status. ඒ වගේම මෙතන channels කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ මෙන්න මේ විදිහට පෙන්නන්නේ නැති වෙයි. ඔයාලා පළවෙනි වතාවට මේක පාවිච්චි කරන්න යනවා නම් මෙතන ඔයාලා පේනවාදී මම CTech LK කියලා channel එකකට join වෙලා ඉන්නවා, follow කරලා තියෙනවා. ඒ වගේම මම මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලා පේනවාදී මම ඊට පස්සේ follow කරලා තියෙන ඊතුරු channel ටික තියෙනවා. WhatsApp, TechCrunch මෙන්න මේ වගේ channels දෙකක් මම follow කරලා තියෙනවා. ඒ වගේම මෙතන පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලා මෙතන පේනවාදී find channels කියලා එකක් තියෙනවා. ඔයාලා මෙතනින් කැමති channel එකක් තෝරගෙන මෙන්න මේ follow කියන එක click කරාට පස්සේ ඒ channel එක follow කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඒ channel එක මෙතනින් add වෙනවා. මම දැන් මෙන්න මේ WhatsApp කියන එකට ගියාට පස්සේ ඔයාලා පේනවාදී ඉතින් ඔයාලා මෙතන පේනවාදී WhatsApp එකේ මේ channel එකට update කරපු එක විදිහේ images, videos, text මෙන්න මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපිට පුළුවන් මේ channel එකක් follow කරද්දී ඒ channel එකට upload කරලා තියෙන දේවල් වලට react කරන්න. ඔයාලා මෙතන පේනවාදී මෙන්න මේ විදිහට 1,75,000ක් මෙතන react කරලා තියෙනවා. ඔයාලා කරන් තියෙන message එකකට react කරන විදිහට මේ click කරගෙන ඉඳලා මෙතනින් ඔයාලා කැමති reaction එකක් මේ විදිහට මේකට දාන්න පුළුවන්. දැන් අපි මෙතන find channels කියන එකේ see all කියන එකට ගිහිල්ලා බලමු. ඉතින් ඔයාලා පේනවාදී මෙන්න මේ විදිහට එක විදිහේ channels අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන category කරලා තියෙනවා. ඔයාලා මෙතනින් ගිහිල්ුණත් ඔයාලා ඕන කරන channel එක ගොඩක්ම ලේසියෙන් හොයා ගන්න පුළුවන්. ඔයාලා මෙතන පේනවාදී popular, new, ශ්‍රී ලංකා මෙන්න මේ වගේ ගොඩක් තියෙනවා. ඔයාලා මෙතන location එක වෙනස් කරලා ඒ රටවල් වල තියෙන channel එකක් වුණත් මෙතනින් ලේසියෙන්ම හොයා ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද ඔයාගෙම කියලා channel එකක් create කරන්න කියලා. ඉතින් මම මෙන්න මෙතන තියෙන plus mark එක මේ විදිහට touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලා පේනවාදී මට මෙතනින් find channels කියලා එකක් තමයි බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මට මෙතනින් කිසිම option එකක් දීලා නැහැ channel එකක් create කරන්න. මේක සමහරක් users ලාට මෙන්න මේ විදිහටම තියෙන්න පුළුවන්. ඔයාගෙත් මේ විදිහට channel එකක් create කරන්න බැරි වෙයි. හැබැයි ඔයාලට channel වලට join වෙන්න පුළුවන්. channel follow කරන්න පුළුවන්. ඉතින් මේක තව ටික දවස් ගියාට පස්සේ ඔයාලටත් update එකක් විදිහට එතකොට ඔයාලටත් channel එකක් create කරගන්න පුළුවන්. මම දැන් මගේ අනිත් account එකට ගිහිල්ලා පෙන්නනවා. මම මේ විදිහට අනිත් account එකට යනවා. ඊට පස්සේ මම මෙන්න මෙතන plus mark එක touch කරනවා. දැන් ඔයාලා පේනවාදී මෙතන create channel කියලා එකක් තියෙනවා. හැබැයි මගේ කලින් account එකේ කලින් WhatsApp account එකේ මේ විදිහට මට create channel කියලා එකක් බලා ගන්න හම්බුනේ නැහැ. මම දැන් කරන්නේ මෙන්න මේ විදිහට create channel එක කියන එක click කරගන්න. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතනින් continue කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ channel එකට name එකක් ඔයාලට මේ විදිහට දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ පොඩි description එකක් ඔයාගේ channel එකට add කරගන්න.
ඒ වගේ මෙන්න මේ icon එක ක්ලික් කරගෙන ඔයාගේ channel එකට profile picture එකක් ඔයාලා මේ විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ create channel කියන එක ක්ලික් කරගාම මෙන්න මේ විදිහට ඔයාගේ channel එක create වෙනවා. දැන් ඔයාලා පේනද මම මේ විදිහට channel එකක් create කරගත්තා. මෙතන followers ලා බිඳුවයි පෙන්වන්නේ. මගේ මේ වෙනකොට කිසිම follow කෙනෙක් නැති නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. ඊට පස්සේ මම මෙතනින් ඔයාලා channel info කියන එකට ගිහිල්ලා පෙන්වන්නම්. ඔයාලා මෙන්න මෙතන channel එකේ හැම විස්තරයක්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මෙන්න මේ channel link කියන එක ක්ලික් කරගෙන මෙතනින් channel එකේ link එක copy කරලා ඔයාලට ඕනම තැනක share කරගෙන ඔයාගේ channel එක follow කරන්න කියලා ඔයාගේ යාළුවන්ට එහෙම නැත්නම් ඔයා දන්න අඳුරන අනිත් අයට මේ link එක share කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මොනවා හරි දෙයක් මේ channel එකට upload කරන්න ඕන නම් ඔයාලගේ followers ලාට මොනවා හරි දෙයක් දෙන්න ඕන නම් ඔයාලා සාමාන්‍ය විදිහටම message එකක් send කරන විදිහට ඔයාලා මෙතනින් ඔයාගේ කැමති message එකක් type කරලා send කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා image file එකක් එහෙම නැත්නම් වෙන මොනවා හරි දෙයක් මේකට add කරන්න ඕන නම් ඔයාලා මෙතනින් ගිහිල්ලා ඒ දේවල් මේකට upload කරන්නත් පුළුවන්. ඔයාලා මෙතන පේනවාද gallery කියලා එකක් තියෙනවා. මම මේකට ගියාට පස්සේ මගේ gallery එකේ තියෙන ඕනම image එකක් photo එකක් මට මේකට upload කරන්න පුළුවන්. හැබැයි ඔයාලා මෙතනින් audio file මේකට upload කරන්න බෑ. ඒ වගේම document type එකේ documents upload කරන්නත් බෑ. ඒ වගේම තව වැදගත් දෙයක් තියෙනවා. ඔයාලගේ channel එකට upload කරන හැම දෙයක්ම හැම image එකක්ම video එකක්ම හැම message එකක්ම දවස් 30කට පස්සේ expire වෙනවා. ඒ කියන්නේ WhatsApp server එකෙන් ඔයා upload කරපු හැම දෙයක්ම එයාලා අයින් කරනවා. Telegram වල ඔයාලා upload කරන ඕනම දෙයක් Telegram channel එකකට ඔයාලා upload කරන ඕනම දෙයක් lifetime තියෙනවා. හැබැයි WhatsApp වලට upload කරන දේවල් දවස් 30කට පස්සේ delete වෙනවා කියලා තමයි WhatsApp එක කියන්නේ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ අලුත්ම channels update එක ගැන? මේක ඉස්සරහට ගොඩක් වැදගත් වෙයි. ඔයා content creator කෙනෙක් නම් එහෙම නැත්නම් මොනවා හරි sell කරන seller කෙනෙක් නම් මෙන්න මේ වගේ දේවල් කරන කට්ටියට මේ channels update එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ අදහස් පල්ලෙන් comment කරගෙන යන්න. ඒ වගේම මේ වගේම videos දිගටම බලන්න අපේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට ගිහින් එන්න. සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම. මම චලිත රත්නායක. Yeah, grew up alone on the coast, yeah. Had a few friends that were close, yeah. We would cruise to Newport for the show, yeah. Long tan legs, oh you know it. Growing up in Cali really ain't a bad deal. The girls look fine and about half a real. I got my mindset on mine, see a bad chick. I wanna see if I could get her on a mattress. Said she's almost done taking all her classes, but she really doesn't care if she passes, cause she wants to go to LA, be an actress. I said that sounds about right, she needs practice. Hey, I'm just here for a good time. Had me a margarita with a little lime, and the sun's out feeling like it's summertime.